मैं त काले यदि श्रीलङ्का विषय विषय क्रिकेट कण्डायमे सह एक दिन क्रिकेट कण्डायमे कैपी पेनन दक्षता देखु प्रवेगकारी पितिकरु बानुग राजपक्ष जात्यंतर क्रिकेट पिटियन समुगनीमट तीर्णय कर तिबेनवा इट अदाल लिपिय ओहु विसिम पसुगिय संदुदा दिनेदी क्रिकेट आयतने वेत भारतीय अति बव तोरतुरु वार्तावन बवाय न्यूज़ वायर वेब अडविय वार्ता करन्ने ශාරීරික යෝග්‍යතා පරීක්ෂණ සම්බන්ධයෙන් පවතින ගැටලුවක් මත ඔහු මෙලෙස ජාත්‍යන්තර ක්‍රිකට් පිටියට සමුදීමට තීරණය කර ඇති බව එහි සඳහන් කරනවා. ක්‍රිකට් ආයතනය විසින් ශාරීරික යෝග්‍යතා සම්බන්ධයෙන් නීති රීතිවල යම් වෙනස් කිරීමක් පසුගිය දිනකදී සිදු කරා. ඉන් පසුව මෙම තීරණය ගෙන ඇති බවයි පෙනී යන්නේ. කෙසේ වෙතත් 37 වරදී බානුක රාජපක්ෂ යොමු කළ ඉල්ලා අස්වීමේ ලිපිය මෙතෙක් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය විසින් අනුමත කර නොමැති බවද වාර්තා වනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.